සුබ දවසක් කියලා පිළිගන්නවා සියලුම දෙනා මගේ channel එකට බොහොමත්ම ආදරයෙන්. මේ අවුරුදු සමයට එහෙම නැත්නම් උත්සව කාලයට ගැලපෙන තවත් රස කැවිල්ලක් රෙසිපි එකක් තමයි අද ඔයාලට අරන් ආවේ. ඒ තමයි අතිරස. අතිරස කියන්නේ ලංකාවේ ඉස්සර ඉඳලා හදන කැවිලි වලින් ඊටමත් පහසුවෙන් හදා ගන්න පුළුවන් කැවිලි වර්ගයක්. අපි බලමු කොහොමද හදන්නේ කියලා. ඔයාට තියෙන භාජනයක් ලිපේ තියලා ඒකට පුරවගත්තු සීනි මේසෑනි දෙකක් එකතු කරගන්න. හිමිහිට හැඳි එකතු කරන්න නැතුව මේක කැරමල් වෙන්නට දෙන්න. මේක කැරමල් කරන්නේ අපේ රස කැවිල්ලේ පැහැ ලබා ගන්නට. ඉතින් මේක කැරමල් වුණාට පස්සේ අපි උණු වතුර අඩු කෝප්පයක් එකතු කරනවා. සාමාන්‍ය පීරිසි කෝප්පයකින් එකතු කළාම ප්‍රමාණවත් වෙනවා. ඊට පස්සේ අපි සීනි ටිකේ දිය නොවිච්ච සීනි කැට තියෙනවා නම් නැවතත් දිය කරගන්නවා. දිය කරගෙන මෙන්න මේ වගේ තත්වයකට ආවට පස්සේ අපි ඊතුරු සීනි ටිකත් එකතු කරගන්නවා. ඉතුරු සීනි ටික එකතු කරගත්තට පස්සේ ඒ සීනි ටික දිය වෙනකන් අපි හොඳටම මික්ස් කරගන්නවා. මේ රෙසිපි එකට අදාළ සියලුම අමුද්‍රව්‍ය ටික එහෙම නැත්නම් ඉන්ග්‍රීඩියන්ට්ස් ටික ඔයාට සුපුරුදු විදියට ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකෙන් ගන්න පුළුවන්. දැන් අපේ සීනි ටික දිය වෙලා පැණි ටික උණු වේගෙන යනවා. මේ අවස්ථාවේ අපි ලුණු තේ හැඳි කාලක් විතර එකතු කරගන්නවා. එකතු කරගෙන ඒකත් හොඳට දිය කරගන්නවා. දිය කරගනිමින් මෙන්න මේ වෙලාවේ පෙන හොඳට උතුරනවා නම් ගොඩාක්ම පැණි වෙන්න ඕනෙත් නැහැ. පෙන සම්පූර්ණ පෙන දාගෙන එනවා නම් පැණි ටිකේ මෙන්න මේ විදියට ඔයාට මේක ලිපෙන් බා ගන්නට පුළුවන්. ඊට පස්සේ අපේ සීනි පැණි මිශ්‍රණය අපි ලිපෙන් බා ගන්නවා. ලිපෙන් බා ගත්තට පස්සේ අපි ඒක නිවෙන්නට පොඩි වෙලාවක් පැත්තකින් අරන් තියා ගන්නවා. අතිරස එක සඳහා පිටි එක හලා ගන්නට යන්නේ. ඒ සඳහා පහල් පිටි ග්‍රෑම් 150ක් අරගෙන තියෙනවා. තෙත හාල් පිටි කඩෙන් තමයි ගත්තේ. සුපර් මාකට් වල දැන් අපිට ගන්න පුළුවන් තෙත හාල් පිටි. තෙත හාල් පිටි කඩෙන් අරගෙන මම මේ ටික හලාගෙන තවත් වාජනයකට එකතු කර ගන්නවා. ඒක පොඩ්ඩක් පැත්තකින් අරන් තියා ගන්නවා. අපි වෙන වාජනයක් අරගන්නවා. ඒකට තෙත හාල් පිටි ටික එකතු කර ගන්නවා හලාගත්තු. පාන් පිටි වලින් ග්‍රෑම් 50ක් එකතු කර ගන්නවා. ඒක හාල් පිටි එක්ක හොඳට මික්ස් වෙන විදියට කවලම් කර ගන්නවා. ඒක පොඩ්ඩක් පැත්තකින් අරන් තියා ගන්නවා. මේ තියෙන්නේ අපි කලින් උණු කරගත්තු අපේ පැණි එක. ඒකට කබලේ බැඳගත්තු තල මේස හැඳි 3ක් එකතු කර ගන්නවා. තල වෙනුවට ඔයාට හුණුසල් මේස හැඳි දෙකක් බැදලත් එකතු කර ගන්නට පුළුවන්. ඒවට අපි කප්පි කියලාත් කියනවා. මම ටිකක් තල වැඩිපුර එකතු කර ගන්නවා. සූදු වලින් තේ හැඳි භාගයක් එකතු කරගෙන පැණිත් එක එකතු වෙන විදියට හොඳටම මික්ස් කර ගන්නවා. මික්ස් කරගත්තට පස්සේ අපි මේකට එකතු කරගන්නවා කලින් මික්ස් කරගත්තු පිටි මිශ්‍රණය. ටික ටික තමයි එකතු කරගන්නේ. ටික ටික එකතු කරගෙන හොඳට මික්ස් කරගන්නවා. ඊට පස්සේ හොඳට කවලම් කරගන්නවා. මෙතන ඔයාට කවලම් කරගෙන යද්දි ගොඩාක් පැණි වැඩි වගේ තේරෙනවා නම් තව පැණි රසට බාධාවක් නොවන විදියට පිටි පොඩක් එකතු කරගන්න. මම දැන් පිටි මිශ්‍රණය පොඩ්ඩක් ලිපෙන් තියාගත්තා. නැවතත් පොඩ්ඩක් මේක තික් වෙන තුරු අපි පිටි ටික තඹ ගන්නවා. සමහර අය මෙහෙම කරන්නෙත් නැතුව තෙලට දාලා හදනවා. නමුත් හරි පදම ගන්නට මෙහෙම කරන එක ඉතාමත් වැදගත් වෙනවා. ඒ හින්දා පොඩ්ඩක් රත් කරමින් අපි පොඩ්ඩක් ඝන පදමක් හදා ගන්නවා. අපි ලිපෙන් බාගෙන ඒක වෙනත් භාජනයකට මේ පිටි මිශ්‍රණය දා ගන්නවා. ඔයා මගේ වීඩියෝ එකක් බලන්නේ පළමු වතාවට නම් ඔයා මගේ වීඩියෝස් වලට රෙසිපීස් වලට කැමති නම් මාව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. වීඩියෝ එකක් දාපු සැනින් බලන්නට නම් බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මේ තියෙන්නේ අපි මිශ්‍රණය හදාගත්තට පස්සේ ඉතුරු වෙච්ච පිටි ටික අපේ වාජනයේ හැලිලා තියෙන. අපි උණු වතුර කොප භාගයක් දාලා ඒ ටික උකු වෙනකන් රත් කරගෙන ඒක එකතු කර ගන්නවා. ඒක ගොඩක් දියාරු කරන්න එපා. එතකොට අතිරස මිශ්‍රණය දියාරු වුණොත් පොඩි ප්‍රශ්නයක් වෙනවා අපිට හදා ගන්නට. ඒ හින්දා ඒක පරිස්සමින් එකතු කරගන්න. පොල් තෙල් වලින් තේ හැඳි භාගයක් විතර දා ගන්නවා. දාගෙන ඒ ඔක්කොම කවලම් කරගන්නවා. අපි අර මිශ්‍රණය එකතු කරද්දී ඒ මිශ්‍රණය වැඩි නම් භාගයක් විතර එකතු කරගන්න. මේක අතිරස එක හරියට අපිට වඩවා ගන්න පුළුවන් ආකාරයට තමයි අපි මේ මිශ්‍රණය එකතු කරන්නේ. ඒ පදම මෙන්න මේ වගේ ටිකක් ඝනවට තියෙන්න ඕන. සහ මේක අතින් කරගන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඒකට අපි අත් ගසා ගන්නවා කියලාත් කියනවා. හරියට ඩෝ එකක් නීට් කරනවා වගේ වැඩක් තමයි අපි කරන්නේ. ඊට පස්සේ මේක මද රස්නෙන් එහෙම නැත්නම් ටිකක් උණුසුම්ම තියෙද්දි තමයි අපි කරගන්නේ. අතේ හොඳට ඔයිල් ටිකක් තවරගෙන
කුඩා බෝලාකාරයේ කොටසක් කඩාගෙන ඒක පොඩ්ඩක් රවුමට සකසාගෙන ඒක අතේ තියලා ඇඟිලි වලින් දෙපැත්තට තද කරමින් මේ වගේ රවුම් හැඩයක් හදාගන්නට පුළුවන්. ඔයාලට දිගටි හැඩයක් හදාගන්නටත් පුළුවන්. තෙල් පොඩක් තවරගෙන තියෙන හින්දා අතේ ඇලෙන්නේ නැහැ. ඊට පස්සේ මේක තෙලට දාලා බැද ගන්න තමයි තියෙන්නේ. මේක ගොඩාක් ඝනකම්ම ගන්න එපා. එතකොට ඒක මතක තියාගන්න. අනිවාර්යෙන් එතකොට මැද තැම්බෙන්නේ නැතුව යන්න ඉඩ තියෙනවා. ගින්දර වැඩි කරොත් අපේ අධිරසයක වටේ කළු වෙලා මැද තැම්බෙන්නේ නැතුව යන්නත් පුළුවන්. ඒ හින්දා ඒ කාරණා සැලකිල්ලට ගනිමින් අධිරසයක තෙලට දාලා බැද ගන්න. ඉස්සෙල්ලාම අධිරසයක තෙලට දැම්මට පස්සේ එකවරම කරකවන්නට යන්න එපා. ටික වේලාවක් එක පැත්තක් බැදෙන්නට දෙන්න. ටික වේලාවක් බැදුරයින් පස්සේ අපි හැන්ද පාවිච්චි කරලා ඒක අනිත් පැත්තට හරවගෙන දෙපැත්ත හරව බැද ගන්නවා. එහෙම බැදගත්තට පස්සේ මෙන්න මේ වගේ ලස්සන පෙනුමක් තියෙන ලස්සන අධිරස එකක් අපට හම්බ වෙනවා. මේක හොඳට තෙල් බේරෙන්න තියලා තමයි අපි එළියට ගන්න. ඔයාලට හැඳි දෙකක් ආධාරයෙන් පොඩ්ඩක් තද කරලා තෙල් බේර ගන්නත් පුළුවන්. හැබැයි මේ විදියට තෙල් බේර ගන්නත් පුළුවන්. තෙල් පොඩ්ඩක් අඩු වෙන්න තවත් ටිෂු එකකට තමයි අපි මේක දාගන්නේ. ඒ විදියට අපි තවත් අධිරස එකක් බැදගමු. මේ විදියට අපි සියලුම අධිරස ටික බැදගත්තා. සීනි වලින් කැවුම් හදද්දී පැණි වලින් කැවුම් හදනවට වඩා එහෙම නැත්නම් අධිරස හදනවට වඩා පොඩ්ඩක් තද ගතියක් එනවා. ඒක පොඩ්ඩක් බෑග් එකක බැඳලා තියලා අද හදපුවා හෙට උදේ ගත්තාම හොඳට මෙලෙක් වෙලා තියෙනවා. ගත්තු ගමම්ම පොඩි ක්‍රිස්පි ගතියක් තියෙනවා. මේ බලන්න අපි ගත්තු අධිරස රස බලන්නට පුළුවන්. තලත් එක්ක මික්ස් වෙච්ච හොඳ රසයක් තියෙනවා. ඔයාලට try කරලා බලන්න පුළුවන් හොඳම රෙසිපි එකක්. නැවතත් මෙවැනි රෙසිපි එකකින් හමුවමු. සුබ දවසක් සියලු දෙනාටම.